Hi යාළුවනේ, welcome to another vlog. Gym ගිහිලා ආපු ගමන් මට වැඩක් සෙට් වුණා මේ කරපිංච කොළ ටික කඩන්න. So I did that and මේ තමයි මගේ breakfast එක. ඊට පස්සේ කාලා ෂවර් කරලා ෆ්‍රෙෂන් අප් වුණා. මොකද මට අද පොඩි ෆන් වැඩක් තියෙනවා කරන්න. And look at this. මං පෙටා ගිය වෙලේ බීඩ්ස් වගයක් ගත්තා. ඒත් එක්කම මේ නයිලොන් වයර් එකකුත් ගත්තා. So නංගි මයි ලෑස්ති වෙන්නේ මේ බීඩ් ජුවලරි හදන්න. මේ පාර මට ඇත්තටම කලර්ස් දෙකයි ගන්න පුළුවන් වුණේ. ගෙදර තව මොන හරි තියෙන ඇක්සසරීස් ටිකකුත් හොයාගෙන අපි බීඩ් රින්ග්ස් හදන්න ස්ටාර්ට් කළා. So this is for us, our friends and some of our cousins. මට මේක බලද්දි තමයි මතක් වුණේ තාම අපි ඔක්කොම රින්ග්ස් ටික හදලා ඉවර කළෙත් නෑ. And මේක තමයි මම මේ දවස්වල බලන සීරීස් එක. ඊට පස්සේ හවස නින්දක් දාලා ඇහැරිලා වැඩ ටිකක් කරන්න පටන් ගත්තා. And these are some of the rings we made. And then dinner වලට අපේ නංගි හැදුවා මේ eggs in hell කියන රෙසිපි එක. යා full serious එකේ වැඩේ කරන ගමන් ඉන්නේ. And guys, I don't know if you tried this properly, but it was so good. I mean, look at my face trying it out.